मेडोली यहाँ ये विश्वासनीय वेनस मेडोली ඇඹිලි පිටියේ ගිහිල්ලා බඩු මිටියක් ගෙනල්ලා තාලයකට තියාලා පොඩි සුරුට්ටුවක් කොතාලා ඇඹිලි පිටියට උපහාසයට ගියාපු සින්දුව ඕක. ඔය ත්‍රෛලෝක විජයපත්‍ර කියන එක ගංජාවලට යෙදලා තියෙන්නේ බොහොම බුද්ධිමත් විදියකට. ත්‍රෛලෝක විජය කියන්නේ තුන් ලෝකයේ ජයග්‍රහණය කළ කියන එක. කංසා බීලා මත්තුන පුජ්‍යලේකුට දැනෙන්නේ තමන් ලෝකේ ලොක්කා කියලා. ඒ නිසානේ මරකම් आर्थिक संवर्धने महापरिमाण सदाचार निष्पादने හේතුව ඖෂධීය අමුද්‍රව්‍ය 118ක් නැතිකම මොනවද මේ අරුම පුදුම ඩොලර් වියදම් කරලා පිට රටින් ගෙන්නන මූලද්‍රව්‍ය අරලු බුලු නෙල්ලි පත්පාඩකන් කටුවැල් බටු ඩිංකොඹ කොතල හිඹුට වෙනිමල් ගැට දේශීය වෛද්‍ය අමාත්‍යාංශය ඇතුළු රජයේ බලධාරීන් දන්නේ නැහැ තාම මේ ද්‍රව්‍ය ලංකාවේ වගා කරන්න පුළුවන් කියන බව මේ ද්‍රව්‍ය වගා කළොත් කංසා වගාවෙන් ලබන ලාභයට වඩා අතිවිශාල ලාභයක් ලබන්න පුළුවන්. එපමණකුත් නෙවෙයි. පුල් මුඩේ කණිජ වැලි ව්‍යාපෘතිය කළමනාකරණය කළොත් එක අවුරුද්දකට රුපියල් ට්‍රිලියන 2ක් හොයන්න පුළුවන්. වාර්ෂික අයවැයලේකනේ හිගය බිලියන 2600ක් වගේ ගාණක්. පුල් මුඩෙන් ට්‍රිලියන 2ක් අවුරුද්දකට හොයන්න පුළුවන් නම් අපේ අයවැය පරතරය සපුරාම පියව ගන්න පුළුවනේ.